හායි හායි යාළුවනේ, ඔන්න ඉතින් හුඟ කාලයකට පස්සේ මං ඔයාලට වීඩියෝ එකක් ගේන්න හිතුවා. ඉතින් මං සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. ඉතින් බලමු අද වීඩියෝ එකෙන් මම ගේන්නේ මොන වගේ දෙයක්ද කියලා. ඉතින් මේ තමයි මාතලේ දිස්ත්‍රික්කයට අයත් වෑමැඩිල්ල ජලාශය. ඉතින් ලස්සන සහ සුන්දර කඳු පන්තියකින් වටවෙච්ච ජලාශයක් තමයි වෑමැඩිල්ල ජලාශය කියන්නේ. ඉතින් මේ වගේ තැනකට පේන විව් එක මාරම මාර ලස්සන. ඒ වගේ ලස්සන පරිසරයක් තියෙන තැනක නාන්න කියලා හිතාගෙන තමයි අපි ගියේ. ඉතින් මෙතන සමහර තැන් නාන්න පුළුවන් වගේම සමහර තැන් වලට යන්න හරිම අමාරුයි. ඉතින් මේ වගේ තැනකට අලුතෙන්ම යන අය ඉන්නවා නම් පොඩ්ඩක් කල්පනාවෙන් යන්න. මොකද සමහර තැන් හරිම ඩේන්ජරස් වෙන්න පුළුවන්. ඉතින් බලන්නකො මේ වගේ කඳු පන්තියක් එක්ක වට වෙච්ච තැනක හවස් වරුවක නාන්න තියෙනවා කියන්නේ සහ එතන වතුරත් මාරම පිරිසිදුයි. ඉතින් මම යන අයගෙන් ඉල්ලනවා ඒ වගේ ලස්සන පරිසරය විනාශ කරන්න එපා. ඔයාලා අරන් යන පොලිතින් බෑග් අනම්මනම් ආයේ බෑග් එකට දාලා අරගෙන එන්න. ඉතින් බලන්නකො ඒ පරිසරයත් එක්ක දැනෙන ෆීලින් එක ළමයි. එහෙනම් යාළුවනේ මේ වගේ ලස්සනම ලස්සන අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. බයි.